අම්මේ. ඇයි මගේ දුවේ? අම්මා දන්නවද මට ජපාන් යන්න වීසා හම්බුණා. ඔය ඇත්තමද? දැන් ඉතින් මට සකුරා බලන්න පුළුවන්, හිම අල්ලන්න පුළුවන්. එතකොට කිමෝනෝ එක ඇඳගෙන මෙහෙම කර කර යන්න පුළුවන්. මගේ දුව යන්න. මං ඉන්නවනේ. හිම නං ඇල්ලුවා අම්මේ. මෙහෙ හරිම සීතලයි. හැබැයි හරි පාළුයි. ලංකාවෙන් ගොඩක් දුරකට ඇවිල්ලා මහන්සි වෙලා හිතේ තිබ්බ හීන එකින් එක හැබෑ වෙද්දි කොච්චර සතුටු වුණත් ලංකාවේ දේවල්, අපේම අයගේ ආදරය, ලංකාවේ රස, අපෙන් ඈත් වෙද්දි දැනෙන පාළුව, තනිකම හිතට හරිම අමාරුයි. අම්මේ, ඔයාද මේවා එව්වේ? ඒත් කොහොමද? මගේ දුව ළඟ අම්මා නැති වුණාට ලියොන් ඉන්නවනේ මගේ දුව ළඟින්ම නේද? ලියොන් කියන්නේ සුපර් මාකට් එකක්වත් රෙස්ටෝරන්ට් එකක්වත් නෙමෙයි. ඒක ඉතින් අපේම තැනක්.